අපෝ බය බෑ. අම්මෝ අය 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 පිට අය පිට පිට. අම්මෝ. හායි. ඔයාව දැකපු කාලේ අනේ ඒද කියන්නේ? ඒකනේ. අම්මෝ. මතකද නැද්ද? අපි පොඩි කාලේ සෙල්ලමට හොස්පිටල් එකක් කරා. ආ මතක. කපන්න හැදුවා. ආ කොණ්ඩේ නේ, කොණ්ඩේ කොණ්ඩේ හොඳේ කපන්න හැදුවේ. කොණ්ඩේ නේ? ඒකනේ. මොකද වෙන්නේ? මං පොඩි කරදරයක ඉන්නේ. ඇයි ඒ? අපේ ඇම්බියුලන්ස් එක නෑ. ඒක මේ පාර පොලේ අරන් ගිහිල්ලා. ආ කවුද ගිහිල්ලා තියෙන්නේ? දොස්තර මහත්තයා අරන් ගිහිල්ලාද? දොස්තර මහත්තයා ගෑණි. ආ දැන් මොකද්ද මේ වෙන්නේ? මොකද වෙන්නේ මෙයාට? එයාට හොඳටම අමාරුයි නෑ. අයියෝ. මේ ලෙඩාගේ මුත්‍රා ගල්වල මුත්‍රා. ඈ? ගල්වල මුත්‍රා? මුත්‍රාවල ගල්. ආ මුත්‍රාවල ගල් නේද? ඒකනේ අම්මෝ. මේ ලෙඩාට බෙහෙත් කරන්න. හරි අපි උදව් කරමු. මේ පිනත් ඉන්නවා, පිනා පොඩි උදව්වක් දෙමු අපි එහෙනම්. දෙමුනේ. දෙමු දෙමු. මොකද්ද දැන් මුලින්ම කරන්න ඕන? ඉන්ජෙක්ෂන් එකක් ගහන්න තියෙනවා. අම්මෝ බය බෑ. එන පිනා පොඩ්ඩක් අල්ලලා සපෝට් එක දෙමු. පිනාට නම් ගහන්න එපා. අම්මෝ තල්ලු ඔයාලා තල්ලු කරන්නේ? ඉන්ජෙක්ෂන් එක. අම්මෝ. ඒක. මේ පරිස්සම එහෙනම් ඉන පිනා පොඩ්ඩක් එහා පැත්තෙන් අල්ලපන්. එහා පැත්තෙන් අල්ලපන් මම මේ පැත්තෙන් අල්ලන්. අම්මෝ බය බෑ. ඒ ඒ මොකද ඔය කරන්නේ? කොහෙද? අප්පට හරි කොහොමද ගැහුවොත් මුත්‍රා බොක්ක පුපුරයි. ගහමු අර ගහමු. ගහමු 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 ගහමු. අම්මෝ අප්පට හුඩු. මේ තව පොඩ්ඩෙන් මේ ලෙඩා මැරෙනවා. દાදා යාතෙන් ඉඳ දැන් නෑ නේද මහත්තයෝ. අවුලක් නෑ. තව පොඩි දෙයක් තියෙනවා කරන්න. මොකද්ද? මේ ලෙඩාට කන්න බොන්න බෑ. ශරීරය අභ්‍යන්තරින් බෙහෙතක් ඇතුල් කරන්න ඕන. ඈ? එතකොට ලෙඩාව අනිත් පැත්ත හරවන්න ඕන? අනිත් පැත්ත හරවන්නත් ඕන. අප්පට සේලයිනුත් දීලා දී. දයා දන්නවද මේ මොකද්ද කියලා? මේ තමයි රොකට් ටැබ්ලට්. රොකට් ටැබ්ලට් අලුත් එකක්ද කොහෙද පිනා? අලුත් එකක් නේ. මේකට ඕනේ සන්ලයිට් භාගයයි රොකට් ටැබ්ලට් එකයි තල්ලුව. අප්පට හරි දෙමු. දෙමුනේ. පිනා හරවන්න අනිත් පැත්ත. දැන් මං හරවන්න ඕනේ. අනිත් පැත්තට ගහන්න. ඔය වැරදි මට ගහන්න එපා හොඳේ. ඔව්. ඊ රංකත් එක ඇඳලා නෑනේ. ඒක තිබ්බ ගහන්න බෑ. ආ ගහන්න බෑ. ඉතින් ඒක ගහලා ඉවරයි? ඒක ගියා. ගියා? හරි. ආ බඩුම තමයි. උදව් කරනවද ඔය දෙන්නේ? ඇයි අපි පිනා මේ මාර උදව්වක් මාර උදව් කරලා නේ කරන්නේ වෙලා ඒක. ඒ කොහොම කරන්නේ? මේ තියෙන මුත්‍රා බටේ. මේ තමයි කට තියෙන්නේ. මට උදව් කරනවා නේද? පොඩ්ඩක් අල්ලලා උදව් කරන්න. වහින්නේ නෑනේ. එහෙම කායි කතා කරලා බලමු. මේ අධිකාරින්ද කතා කරන්නේ? ආ ඩොක්ටර් මේ අපේ ලෙඩ්ඩුගේ මුත්‍රා බට සයිස් වෙනස්. ඔව් වෙලාවෙන් වෙලාවට වෙනස් වෙනවා. ආ ආ ඩොක්ටර්. ඕක ගහමු ඕක ගහමු. මාරු කරගෙන එනවා. අයියෝ. ඔය හදන්න ලෙඩා. එයා මරන්න වගේ හදන්නේ. හරි. ගැව්වේ? මේ දැස් නෝන. ඔය තිස් මෙහෙ කර කර උස්සන්නේ මොකෝ? මේ මගේ පස්සේ පොඩි ලෙඩක් තියෙනවා. එහෙම? දැන් හරි බේත් කරලා ඉවරද? ඔව් කියන්නේ. ඔව්. මේ පේෂන්ට් යන්නේ අන්තිම කාලේ. පේෂන්ට් කියනවා එයාගේ වයිෆ් විදිහට මට හැසිරෙන්න. එහෙම හොඳයි. මම ඉතින් රාජ්‍ය සේවයට බැඳිලා නේ ඉන්නේ. ඔව් නේ. කමක් නෑ ඉතින් එහෙම කරලා බලමු නේ. අයියා ඔය සින්දුවක් දැම්ම නම් අපිට. මගේ නර්ස් නෝනා ඔබ රජ කුමරිය ඉස්පිරිතාලේ. පොඩි අප්පුඩියක් බලමු. පොඩි අප්පුඩියක් ගමු කට්ටිය. නර්ස් නෝනා අනේ හැබෑට ආවේ මව් කෙනෙක් විලසට නැත්තම් ඇටෙන්ඩන්ගේ පාරට මම නම් මැරෙනවා ඇඳ යට බටර් පාන් කිරිතේ වතුර මට ගෙනත් දුන්න වෙලා කඩිස්සර. මොකෝ නර්ස් නෝනා? මාසයක් තිස්සේ මේ ලෙඩාට පිටිපස්සෙන් ගියේ නෑ. ඔව්. මලා. හොඳ. රවුම් ගන්න බෑ. මේ පැත්තට ගන්න බෑ. පක්කු සිරෙක් යන්න ටක්. හරි. බයි. එරංග තමයි ඒ විකඩ තරගයේ ප්‍රථම.